මැක්ඩොනල්ඩ් එම්ප්ලොයි කෙනෙක්ට පුළුවන් වුණා නම් ඔයාට බැරි ඇයි? මැක්ඩොනල්ඩ් එකේ ස්ටාෆ් එකේ වැඩ කරපු කොල්ලෙක් දවසක ලෝකෙ ලොකුම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකේ ෆවුන්ඩර් වෙයි කියලා කවුද හිතුවේ? මේ තමයි ZZ කියලා හැමෝම දන්න චැන්ග්පෙන්ග් සාओ. චීනයේ ඉපදුණු ZZ පවුලත් එක්කම කැනඩා වලට සංක්‍රමණය වෙනවා. ජීවිතේ ලේසි නැහැ. පවුලට උදව් කරන්න මැක් එකේ වගේම ගෑස් ස්ටේෂන් එකකත් ZZ වැඩ කරන්න වෙනවා. හැබැයි එයාට තිබුණා එක දෙයක්. අත් නොහරින හිතක්. කම්පියුටර් සයන්ස් ඉගෙන ගත්ත ZZ software developer කෙනෙක් විදිහට වැඩ කරද්දි බිට්කොයින් ගැන දැනගන්නවා. අනිත් ඒ ගැන සැක කරනවා. හැබැයි එයා බිට්කොයින් හරහා දකින්නේ අනාගතය. 2017 දී එයා Binance කියන නමින් පොඩි ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකක් පටන් ගන්නවා. මාස කිහිපයක් ඇතුළත Binance ලෝකෙම අවධානය දිනා ගන්නවා. අද Binance කියන්නේ ලෝකෙ ලොකුම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් වලින් එකක්. මේ කතාවේ පාඩම සරලයි. ඔයා අද ඉන්න තැන වැදගත් නෑ වගේම ඔයා පටන් ගත්ත දේ ඉවර කරන විදියයි වැදගත්. මැක්ඩොනල්ඩ් එම්ප්ලොයි කෙනෙක්ට පුළුවන් වුණා නම් ඔයාට බැරි ඇයි? ඉතින් මේ ගැන හරියට දැනගන්න. දැනගෙන කරන්න අපි අරේන්ජ් කරලා තියෙන ෆ්‍රී ඉන්ඩක්ෂන් ප්‍රෝග්‍රෑම් එකක්. ඔයාට කරන්න තියෙන්නේ බයෝ එකේ ලින්ක් එකෙන් ගෲප් එකත් එක්ක ජොයින් වෙන්න. එහෙමත් නැත්නම් අපිට ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න එක විතරයි.